ස්වාමිනී, අපි ඔබ වහන්සේට ස්තුති කියනවා අපේ නේතන් නිසා. පියාණනි, අද වගේ දවසක ඔබ වහන්සේ ඔහු ගැන සැලසුම් හදලා ඔහුට කලින් සැලසුම් කරපු ජීවිතයක් සහිතව ඔහුව මේ පොළවට එව්ව නිසා අපි ඔබ වහන්සේට ස්තුති කරනවා. පියාණනි, දරුවගේ මුළු අනාගතයම අපි දන්නවා ඔබ සැලසුම් කරලා ඉවරයි. මේ අද ඔහුගේ උපන්දිනය සමරන මොහොතේ මම නේතන්ගේ ජීවිතයට ප්‍රකාශ කරනවා ප්‍රඥාව. ස්වාමිනී, පුදුම ප්‍රඥාව. එදා යේසුස් වහන්සේ මනුෂ්‍යයන් සහ දෙවියන් වහන්සේ ඉදිරියේ ප්‍රසන්නව වැඩුණාක් මෙන් ඒ අනුග්‍රහය මේ වෙලාවේ අපි නේතන්ට ප්‍රකාශ කරනවා. නේතන් ඔබගේ පූර්ණ කරුණාව සහිතව වැඩෙන්න යන නිසා අපි ඔබට ස්තුති කරනවා. නිරෝගී සුවය දරුවගේ කොටසයි. පියාණනි, අපි මේ ඔහුගේ උපන්දිනය දවසේ ප්‍රකාශ කරනවා. ඔහු කවදාවත් කිසිම තැනක වලිගය වෙන්න යන්නේ නෑ. ඔහු හැම තැනම හිස වෙන්න යනවා. ඔහු දේවල් අත්පත් කරගන්නට යනවා. ඔහුගේ පරම්පරාවේ කවුරුත් නොගිය තැන්වලට නේතන් යන්ට යනවා යේසුස් වහන්සේගේ නාමයෙන්. යේසුස් වහන්සේගේ නාමයෙන් සහ උන්වහන්සේගේ අනුග්‍රහය කරණ කොටගෙන දරුවා ජීවත් වෙන හැම දවසකම එසවෙන්න යනවා. පියාණනි, නේතන් අපිට ගෙදරට සභාවට ඔබ ආශිර්වාදයක් කරලා තියෙන නිසා ස්තුතියි. ඔබගේ ආදරය දරුවා සමග තැබුව මැනව. ඒ කාටවත් දෙන්න බැරි ඔබගේ පුදුම ආදරයෙන් දරුවව දැරුව මැනව. ස්වාමිනී, දරුවගේ හදවත ඔබට බාර කරනවා. පියාණනි, ඒ හදවතේ ගැඹුරු තැන් ඔබ ස්පර්ශ කරලා ඔබගේ උතුම් කරුණාවෙන් වසා ගන්නට කියලා ඉල්ලනවා. ඔබගේ අනුග්‍රහයත් කරුණාවත් දරුවගේ ජීවිතයේ සියලු දවස්වල වේවා. යේසුස් වහන්සේගේ නාමයෙන්. ආමේන්. ආමේන්. Happy birthday,.